ප්‍රිය රසික රසික දැන් පොඩ්ඩක් හිමින් වනනවා වනනකොට. ඈ මල්ලි මල්ලි මේ බයිලා ගන්න වෙලාවක් නෑ. තව තරහ දෙක තුනකට යන්න තියෙනවා ඔයි. තමුන් හිතුවද මේක විතරයි අපිට තියෙන්නේ කියලා? ටක් ගාලා පටන් ගන්නවා ඔය. ඌ ඒකත් ඔච්චර වැඩ තියෙනවද දැන් කරන්න? යකෝ ඉස්සරහ අදින්න තියෙනවා, කඹ දුවන්න තියෙනවා. ඇයි බං අලියාට පොල්ලෙන් ගහන්නත් තියෙනවනේ බං. ඈ අලියට පොල්ලෙන් ගහන්න? අනුරාධපුර පොළොන්නරුව පැත්තෙත් දන්නේ නැති ඉන්නේ. සිංහල තැමිල් අලුත් අවුරුද්ද වෙනුවෙන් 25 වෙනි වරටත් සංවිධානය කර ඇති අවුරුදු මැරතන් තරගයත් එක්ක තමයි දැන් මේ ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. අපත් සමග එක්ක නිවන් සුව දක්වා ධාවනය කරන්න මේ තරගයේ සියලු දෙනාගේම කෙටි විස්තරයක් අහන ගමන් අපි ඉස්සරහට යමු තරගෙට. අපි අහලා බලමු මේ ඉන්න තරගකාරයන්ගෙන් විස්තර පොඩ්ඩක්. ඔව්, මුලින්ම ඉන්න අපේ කුමාර මල්ලි. අපි කුමාර මල්ලිගෙන් අහලා බලමු මේ තරගය ගැන මොකද හිතෙන්නේ කියලා. මල්ලි. ඔව්. ඇත්තම කිව්වොත් මේ තරග නම් මට එච්චර ගේමක් නෑ, ඊසි මේවා. අපි මේ කිලෝමීටර් වලින් නෙමෙයි ලීටර් වලින් දුවන්නේ. ඔව්. හරි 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 හරි. අපි ඊළඟට අපේ ඉන්නවා මුදියා. මුදියා මල්ලිගෙන් අහලා බලමු මේක කොහොමද තරග කියලා එයාට දැනෙන විදිය. මෙව්ව මොනාද අයියේ ඔලිම්පික් වල මම බාධක දුවකනේ. මේ බයිලා කතා කරන්න එපා ඔය මේක පටන් ගන්නවා අපිට වෙලත් යනවා පරක්කු වෙනවනේ. හරි, අපි දැන් ලෑස්ති වෙන්නේ කැලැල් බැරිගමේ පෑගුවොත් ලෙස්සුවා අලුත් අවුරුදු උත්සවයේ පළවෙනි තරගයටයි මැරතන් තරගාවලිය ආරම්භ කිරීම තමයි ලෑස්ති වෙන්නේ. ඔයගොල්ලෝ ලෑස්ති නේ? හරි, ඔන්න 1 2 මට ගල. අනේ අයියෝ මේකක් කරනවනේ. හරි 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 මේ ඕක තමයි පොඩ පොඩ දන්නේ නැද්ද පොඩ්ඩ ඩාන් වෙනවා ඩූන් වෙනවා. හරි හරි අපි ආයෙ පටන් ගමු මේ කැලැල් බරි ගමේ අපේ පෑගුවොත් ලිස්සුවා අලුත් අවුරුදු උත්සවයේ පළවෙනි තරගයට අපි සමන් දෙන්නේ. ඔව් දැන් පටන් ගන්න යන්නේ. 1 2 3. අනේ ඉන්න. අප්පට වැටුණා නේද? මේ අනේ ඉන්න නෙමෙයි නැගිටලා දුවපන් ඉන්නවට තෑගි දෙන්නේ නෑ. මේ යනවා මේ යනවා. මේ එන්නේ වතුර ගෙන්නෝ ටක් ගාලා. ඒ මල්ලි ඔහොම හිටන් ඔහොම හිටන් ඔහොම හිටන් ඒ ඒ ඒ ඒ වතුර නම් ගහන්න එපා අයියේ වතුර නම් ගහන්න එපා. යකෝ වතුර ගහන්න එපා කියන වතුර ගෙනා මේ පුක හොදන්න. මේ හිටන් ඒ ඒ ඒ. විශාල කරදරයක් වුණා නෑ. ඔහොම හිටන්, ඔහොම හිටන්, ඒ. අම්මා. දැන් මුන් අල්ලයි හදේ. කිලෝමීටර් 10ක විතර ලීඩ් එකක් තියලා තියෙන්නේ. යන්න ඕන මුන් එනකම් ප්ලේන් ටිකක්වත් ගහන්න. කඩවල් පැත්තේ. අම්මට අවුඩු මරු ප්ලේන් ටිය ඈ. අරුන් නම් පේන තෙක් මාර නෑ වගේ තාම. ඔන්න ඔය ඇලර්ට් එකකුත් දාගන්නවා. මට මෙහෙන් ඉන්න පළවෙනි ස්ථානේ. බයික් එකේ ආවට පාඩුවක් නෑ වගේ. ගැම්මට අල්ලමු දෙකේ දාලා අරින්න ඕන. යකෝ මේ දෙවනියා නේ? උගේ අම්මට හුලං ගහන්න යකෝ. මේක කොහොමද මෙච්චර ඉක්මනට දීන්නේ? ඈ? ඔයි ඔයි කුටියා දුවපන්. දුවපන් ඒ දුවපන් තව පොඩ්ඩයි බං අල්ලපන් අල්ලපන් ඔයි අල්ලපන්. දුවහන් බං දුවහන් මොකද්ද කරන්නේ? දුවන්න? එළ උඹ තොපි දුවපන්කෝ. ඒ ඒ ඒ ඌවා කියන්න එපා බං මේ වීඩියෝ කරන ගමන් කරන්න බං. උන්ට පිස්සු බං. අවුලක් නෑ උඹලා ටේප් කරගෙන ඉන්න බං. මේව අවුලක් නෑ. මුන්ට හති වගේ බං මුන් මේ බල්ලෙක් වගේ මේ ජීව තියෙනවා පල්ලෙහාට මේ බලහන්. මුන්ට හති වගේ. ඉතින් මේ බලන්න මේ දෙක දැන් දෙක පැනලා තියෙන්නේ. ආ ආ හරි හරි එහෙනම් මේ මේ මුව එහෙනම් මේ බයික් එක ගනින් බයික් එක ගනින් මේ මුව මේ බයික් එක දාලා යමු බයික් එක දාලා ආ මේ බයික් ගනින්. අපි මේ කොල්ලෝනේ. ආ නගහන් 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 ක්ෂණික පලයන් හැබැයි නෝන්ඩි කරගන්න එපා ගමට ඈ. පලයන් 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 පලයන්. ඒක අතන් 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 අතන්. කඹේ නැගලා ඉවරද දන්නේ නෑ දැන්. කඹේ ඉතර ඇති තාම. කියා ආ පොට්ටයි ආ පොට්ටයි අරහන් අරහන් මොකද්ද කරන්නේ අරපන්. තමන් යමන් මොනාද කරන්නේ? ආ අර ගිණුම ළඟ අරපන් අරපන් මුගේ අරපන් යමන් යමන් අරපන් මගේ ආ. ඔව් අපේ අවුරුදු උත්සවයේ ප්‍රථම ස්ථානය දෙවෙනි ස්ථානයත් මෙහාට පැමිණෙනවා වාහනේ පස්සෙන් එනවා ඉක්මනට දුව. හරි හරි හරි. ඔව් මේ අවස්ථාවේදී අපේ අවුරුදු උත්සවයේ තෙවන ස්ථානයත් පැමිණෙනවා මැරතන් අපිට බහන්න ගහන්න එපා. යකෝ මෙච්චර දුවලා දුවලා එලා පිරිසක් ගාවටත් ඇවිල්ලාද බං? දැන් ඉතින් මේ වතුර බාල්දිය අර මටම කොහොමද නම් තමයි වෙන්නේ. දෙනවා. 2025 අපේ අලුත් අවුරුද්දේ කැලැල්බරි ගමේ අපේ පෑගුවොත් ලිසුවා අලුත් අවුරුදු උදාවේ මැරතන් තරගාවලියේ ප්‍රථම ස්ථානයට තෑගි දෙන්නයි අපි දැන් සූදානම් වෙන්නේ. අපි මේකට ආදරණීයව ආරාධනා කර සිටිනවා අපේ රංගන ශිල්පී ගේනුක චාල්ස් මහතාට. හරි, අපේ අවුරුදු උත්සවයේ මැරතන් තරගාවලියේ ප්‍රථම ස්ථානය අපේ මුදිත් මල්ලි. මල්ලි එන්න ටක් ගාලා එන්න. අපි කිව්වේ නෑනේ වෙන්නේ තියන් ඔක. ආ හරි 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 ඒක අවුලක් නෑ. තව දෙයක් කියන්න තියෙනවා ඔයගොල්ලන්ට. <clears throat> කවුරුත් යන්න එපා. මේ 2025 අලුත් අවුරුදු උත්සවයේ ඔයගොල්ලන්ට අපි සංගීත රාත්‍රියක් ලෑස්ති කරලා තියෙනවා. <clears throat> ඔයගොල්ලන්ට එකතු වෙන්න පුළුවන් මැකිලා හිරුණි සංගීත රාත්‍රියත් සමග හවස 7 සිට පහුවදා අලුයම වෙනතුරු ඔයගොල්ලන්ට අපේ මැකිලා හිරුණි සංගීත රාත්‍රියත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ස්තුතියි. ජය වේවා ජය වේවා. මට කොල්ලා නියමයි නියමයි ගොඩක්. මේ කොල්ලෙක් තමයි ඉතින් ගැම්මක් තමයි. මේ වැරේ ගාපු ගේම දන්නවනේ ඉතින් උඹලා දෙන්න දන්නවනේ. මේ වාර කියන්න එපා කාටවත් ඈ. කොල්ලා ගොඩ හිම උනත් දෙනවා සුද්දා. නැත්තම් බැහැ. ඒක නෙමෙයි මට අමාරුයි මං ගිහින් එන්නම් හොස්ට් හරි හරි නෑ සංගීත සංගීත සෙට් සංගීත මේ බෝතලේ මොකද්ද හොඳ බ්‍රෑන්ඩ් එකක්. හොඳ බ්‍රෑන්ඩ් එකක් ගාමු. ටිකක් තියෙනවා. ආ ලක්ෂ්මී හතට මෙතන. හතට හතට ඈ හතට ඈ. උදය ඈ ඔයාලා අපේ එක එක ගැහුවනේ. ඔව්. මේ අවුරුදු උත්සවයට ආපු නැති උනුත් ඉන්නවනේ මචං. අපේ දන්නවනේ තරහ මර කාරයෝ උන් ඉන්නවනේ. නැත්තම් උන්ට පේනත් එක්ක හිට් එකටත් එක්ක මේ අපේ එකානේ එක ගහලා තියෙන්නේ. ඔව්. අනිවාර්යයෙන් මං අර වීඩියෝ එක දාන Facebook. අහම් බං දාහන් ගමේ උන්ට හික් කෑවෙන්න දාන්න ඕනේ. වරෙන් වරෙන් යන්න වරෙන් යන්න අපි දෙන්නත් යමන්. අම්මා මට නම් පට්ට මහන්සි. කොහොමද වැඩේ ඉවර කරගත්තනේ? ආතල් වීඩියෝ එකක් වගේ. ඈ? දුවපන් ඒ දුවපන් තව පොඩ්ඩයි. වහංකෝ ඉතින් ඉවරයි. මගේ නමත් එක්ක ඇත කරලානේ මුන් දෙන්න. ශ්‍රී කේවි මොකද්ද බං මේ කරලා තියෙන්නේ? ඉඳලා අමාරුයි. අයියෝ. කන්නවල මුන් යකෝ. ඔව් අම්මට යකෝ බල්ලෝ කරලා තින්නේ අර මම දන්නේ නෑ බං. මූ මූ නෑ නෑ මූ නෙමෙයි. මම දන්නේ බං දැන්. මම එකට ආපු එක මට හම්බෙන්න තිබ්බ සල්ලි මේ. යකෝ මූ දෙන්න හරි, කෑ ගහන්න එපා. අපි ගිහිල්ලා බලමු. දෙකේ මං ගිහිල්ලා මොනවා කරන්නේ? පට්ට කරන්න ඕන. දාපන් ඩෝ එළියට. කවුද යකෝ මගේ වත්තට ඇවිල්ලා කෑ ගහන්නේ? කවුද යකෝ මොකද මොකද මේ? බලු වැඩ කරන්න ඒ මොකද්ද මොකද්ද බං ඔය තිරිසන් වැඩ කරන්න එපා. ඈ ඇයි මේ කෑ ගහන්නේ? ගලහන් මේ මොකද්ද මේකේ තේරුම කියා දුවපන් ඒ දුවපන් ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා. හරි ගහන්න තමයි ගහන්න එපා. මොකද මොකද මේ? උඹලා පිස්සුද බං මරාගන්නේ මොකද මරාගන්නේ කියන්නේ මො බලු වැඩ වැඩ කරන්න කියන්නේ. තිරිසන් වැඩ කරලා මිනිස්සුන්ට බං මොනවා කියන්නේ? මොකද්ද? මම අරගෙන නැත්නම් හරිද? එහෙම කරන්න බෑනේ. දෙන්න තමයි. ගහන්න එපා. උන් දෙන්න තමයි හරි හරි බං එහෙම ඉතින් අපි ඔක්කොම ගමේ එක කොල්ලෝනේ බං මොකද්ද බං? නෑ කියලා බං මේ බලන්න බං. විතර වංචාවන්නේ වෙලා තියෙන්නේ දැන්. විතර වංචාවක් වෙලා මිනිස්සුන්ට. හොයලා බලලා ගහන්න බං. හොයලා බලලා තමයි ගහන්න තියෙන්නේ. ආ බලන්න දෙයක් නෑ මේ. බලන්න දෙයක් නෑ මේ Facebook එකේ තියෙන ඔක්කොම. ඔය කියන්න දෙයක් නෑ. දැන් මේ බොරුවට අපි නිකන් කෙල ගන්න ඕනේ නෑ. අද මේ ආතල් එකක් දාලා කට්ටියත් එක්ක. මොකද බෙදා හදාගෙන. පොඩ්ඩක් හිටපන් බං. බෙදා හදාගෙන වැඩේ කරගමු අපි. බොරුවට නිකන් මීහරක් වගේ කෙල ගන්න එපා බං. මෙච්චර මේ සුබ දෙයක් කළා බං. අවුරුදු උත්සවයක් කළා බං. ඔක සාමාන්‍ය දෙයක් නේ කොල්ලොත් එක්ක කතා වෙලා වැඩේ කරා නම්. අනිත් එක දැන් අද රෑට ෆන්ක්ෂන් එකක් දාලා දැන් මේ හෙට අනිද්දා දේවාල පාරේ අවුරුදු උත්සවයකුත් තියෙනවානේ බං. ඔව්, මෙවර දේවාල පාර එක්සත් ක්‍රීඩා සමාජය හා යෞවන සමාජය සංවිධානය කරන ලද එක්සත් සූර්ය උදයනය 2025 දේවාල පාර එක්සත් පිටියේදී මැයි 3 වන දින උදෑසන 7ට පැවැත්වීමට කටයුතු සූදානම් කරලා තියෙනවා. ඒ දිනයට ගම හරහා දිවීම, කඹ ඇදීම, කොට්ට පොර, වාසනා මුට්ටි බෙදීම සහ සිඟිති අවුරුදු කුමරා කුමරිය වැනි තරඟ රාශියකට සහභාගී වීමට ඔබට හැකියාව ඇත. ඒ වගේම එදින සන්ධ්‍යා කාලයේදී විනෝද වීම සඳහා DJ ප්‍රසංගයක් සූදානම් කර ඇති අතර එදින දවස පුරා විනෝද වීමට ඔබත් පැමිණෙන්න. අපිත් එනවා. කොහෙ ගියත් මල්ලි කමක් නෑ. උඹලා ඔක්කොටම මතක තියාගනින් මේ වගේ වංචා වැඩ කරන්න එපා. හරි හොඳට හැසිරියන්. විශේෂයෙන් උඹට කියන්නේ ඊළඟ අවුරුද්දේ තියෙන එකටවත් මේ වගේ වංචාවල් කරලා නම් අහුවෙන්න එපා. උඹේ දෙක තලනවා වරුවක් මං. මතක තියාගන්න..